අද අපි 73 Avenue Realtors වලින් ඇවිල්ලා ඉන්නේ පිළියන්දල අලුත් නිවසක් බලන්න. පර්චේස් 9.5ක හදලා තියෙන වර්ග අඩි 6200ක නිවස. යන් බලන්න. අපි දැන් ඉන්නේ මාස්ටර් බෙඩ්රූම් එකට ඩෙඩිකේට් කරපු ෆ්ලෝර් ඒරියා එකට. ඒ කියන්නේ මාස්ටර් බෙඩ්රූම් එකයි මේ පොඩි ටීවී ලවුන්ජ් එකයි බාත්රූම් එකයි ස්ටඩි රූම් එකයි ක්ලොසට් ඒරියා එකයි ඔක්කොම මේ එක ෆ්ලෝර් එකේ තියෙන්නේ. ලොකු බැල්කනි එකකුත් තියෙනවා. අපි දැන් ඉන්නේ රූෆ් ටොප් ෆ්ලෝර් එකේ. මේ ෆ්ලෝර් එකේ බෙඩ්රූම්ස් දෙකයි බාත්රූම් එකයි ඊට අමතරව ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ රූම් එකයි බාත්රූම් එකයි තියෙනවා. දැන් අපි මේ ඉන්නේ මේ රූෆ් ටොප් ඕපන් ඒරියා එකට ඉතාමත්ම ලස්සනට හදලා තියෙන්නේ. මෙතන ඉන්න බ්‍රීස් එක හුළඟ I mean ඒක very soothing, very relaxing. මහ පාරට ගොඩක් ළඟ වුණා. තියෙන්නේ නිකන් ඉතාමත්ම ලස්සන ග්‍රීනරි පරිසරයක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ නිවස ඕගොල්ලෝගේ කරගන්න ඕන නම් පහළ තියෙන නම්බර් එකට දැම්ම කතා කරන්න. මගේ නම ජවින් සොයිසා. ඊළඟ වීඩියෝ එකේ අපි නැවත හමු.